සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා. අදත් ඉමන් YouTube channel එකට මගේ යාළුවෝ සියලු දෙනාම. ඉතින් මම ඔයාලට අද අරන් ආවේ USD දෙකක් ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාගේ wallet එකටම withdraw කරගන්න පුළුවන් අලුත් website එකක් අරගෙනයි. ඉතින් USDT එකක් කියන්නේ මේ වෙනකොට ඩොලර් එකක් හා සමානයි යාළුවනේ. ඉතින් ඔයාලට පුළුවන් රුපියල් 400ක මුදලක් ඔයාගේ wallet එකටම ලබා ගන්න. ඉතින් යාළුවනේ මේ සම්පූර්ණ process එක බලන්න. ඉතින් වීඩියෝ එක යන කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. හැමදාමත් වගේ ඉතින් ඔයාලා තාමත් channel එකට subscribe කරපු නැති අලුත් යාළුවෝ ඉන්නවා නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තමයි මේ ඉමන් videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් bell icon එකත් ඕල් කරලා තියාගත්තොත්. ඉතින් යාළුවනේ අපි යමු අද වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක අරගෙන site එක තමයි මෙන්න මේ ඔයාලට බලා ගන්න පුළුවන් PT Planet කියන site එක. මේ site එකේ link එක මම පල්ලෙහා description එකේ සහ comment section එකෙන් දෙකෙන්ම දාලා දෙනවා. ඔයාලට පුළුවන් එතන click කරලා ඇවිල්ලා ඔයාලට මෙන්න මේ register form එක බලා ගන්න. ඉතින් යාළුවනේ මේ විදිහට ආවට පස්සේ මුලින්ම කරන්න ඕනේ ඔයාලට බලා ගන්න මෙන්න මෙතන තියෙන ඔයාගේ mobile number එක දෙන්න. ඊට කලින් ඔයා මෙන්න මෙතන ඔයාගේ country code එක තෝරන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා arrow එකක් මේක click කරලා ඔයාලට පුළුවන් ඉන්න රට තෝරන්න. ඉතින් ඔයා ලංකාවේ නෙමෙයි කොහේ වුණත් මේක world wide. ඉතින් ඔයාලට පුළුවන් මෙතන රට තෝරලා දීලා mobile number එක මෙන්න මෙතනින් දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න මෙන්න මේ code එක මෙතනින් දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පාස්වර්ඩ් එකක් දෙන්න. නැවතත් ඒ පාස්වර්ඩ් එකම දෙන්න. මෙතන ඔයාලට තියෙවි invitation code එක. ඉතින් මෙතන නැති වුණොත් යාළුවනේ මම මේක දාලා තියන්න description එකෙන් ඔයාලට පුළුවන් එතනින් අරගෙන මෙතනට දීලා register now කියන එක click කරන්න. ඉතින් හදිසියවත් ඔයාලට මේ register එක fail වුණොත් එහෙම ඔයා බලන්න මෙන්න මේ code එක හරියට දීලාද කියලා. මේක හරියට දුන්නේ නැති වුණොත් ඔයාලට මේක register වෙන්න බෑ. මෙතනට මේ code එක හරියට වැටුණාන් පස්සේ තමයි ඔයා මෙන්න register button click කරන්න ඕන. ඉතින් යාළුවනේ මට account එකක් තියෙන නිසා මම මෙන්න මෙතන I have an account කියන තැන click කරනවා. ක්ලික් කරාට පස්සේ අපිට දැන් තියෙන login වෙන්න. ඉතින් ඔයා register වුණාම කෙලින්ම එන්නේ මේ login section එකට. ඔයාලා තියෙන නැවතත් මෙතන arrow එක click කරලා mobile number එක දීලා password එක දීලා මෙතන login button එක click. login වුණාට පස්සේ site එක ඔයාලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයා මුලින්ම කරන්න දෙයක් තියෙනවා ආවට පස්සේ මුලින්ම ඔයාගේ personal information ඔයාගේ wallet address add කරගන්න ඕනේ. මොකද ඔයාලා මේක withdraw ගන්න නම් ඔයාට ඒක කරගන්න වෙනවා. ඔයාලට බලා ගන්න මෙන්න මෙතන තියෙනවා my කියලා option එක. මෙන්න මේක උඩ click කරන්න. login වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට site එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මුලින්ම මේ විදිහට ආවට පස්සේ මුලින්ම ඔයා කරගන්න ඕනේ යාළුවනේ ඔයාලට බලා ගන්න ලැබෙන මෙතන my කියලා option එකක් තියෙනවා. මෙතනට ගිහිල්ලා ඔයාගේ personal information දෙන්න ඕන. ඒ කියන්නේ ඔයාගේ wallet address දීලා මේකට ඔයාලා withdraw ගන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ wallet address ටික දීලා මේක save කරගන්න ඕන. ඔයා මෙන්න මෙතන my කියන තැන click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් personal information කියලා තියෙනවා. මේක උඩ click කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මුලින්ම මෙන්න මෙතන ඔයාගේ ෆොටෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මොබයිල් නම්බර් එක තියෙනවා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් USDT address. ඔයාලට බලා ගන්න මෙන්න මෙතන USDT address කියලා මේක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මෙතන තියෙනවා ඔයාගේ personal name එක. ඒ කියන්නේ real name එක දෙන්න ඕන. real name එක දීලා wallet USDT wallet address එක දෙන්න ඕන. ඉතින් යාළුවනේ ඔයා මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේ authenticate now කියන තැන උඩ ක්ලික් කරාට පස්සේ ඔයාගේ මුලින්ම real name එක දෙන්න. name එක දීලා මෙතන submit කරාට පස්සේ ඔයාට පුළුවන් යාළුවනේ ඊළඟට USDT wallet address එක දෙන්න. ඉතින් මතක තියාගන්න ඔයා දෙන්න ඕනේ Binance එකේ TRC20 wallet address එක. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් Binance එකට ගිහලා ඔයා දෙන්න ඕනේ මොන wallet address එකද කියලා. ඉතින් යාළුවනේ ඔයා යන්න ඔයාගේ Binance එකට. මේ විදිහට ඔයා Binance එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න මෙන්න මෙතන wallets කියලා තියෙනවා. මේක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න මෙතන deposit කියලා තියෙනවා. මේක උඩ click කරන්න නැවතත් ඊට පස්සේ ඔයාලට බලා ගන්න USDT කියලා දෙනවා. ඔයාලට එන්නේ එතන උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාලට එනවා තෝරන්න TRC20 කියලා මේ වගේ මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න wallet address එක. මෙතනින් ඔයා copy කරගන්න මේක. copy කරගෙන ඇවිල්ලා මෙන්න මෙතනට දීලා යාළුවනේ submit button එක click කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට ඔය personal information දෙක ඊළඟට add කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රධානම දේ තමයි මෙන්න මෙතන තියෙනවා fund password කියලා. මේ fund password කියන්නේ ඔයාලා withdraw එකක් ගන්නකොට යාලා ඉල්ලන ඔයාගේ password එකක් අනිවාර්යයෙන්ම ඔයා ඒ fund password එක දෙන්න ඕන. ඉතින් මෙන්න මේක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන new money code කියලා. මෙතනට ඒ code එකක් දෙන්න. අංක 4ක 5ක code එකක් දීලා ඒ code එක මෙතන දීලා submit button එක click කරන්න. ඉතින් මතක තියාගන්න යාළුවනේ මේ code එක අනිවාර්යයෙන්ම මොකද ඔයාලට මේක අමතක වුණොත් ඔයාලට withdraw දාගන්න වෙන්නේ නැහැ. ඉතින් යාළුවනේ දැන් අපි බලමු කොහොමද ඔයා මේ USD දෙක withdraw කරගන්නේ කියලා. ඉතින් දැන් ඔයාලට බලා ගන්නවා මෙන්න මෙතන තියෙනවා යාළුවනේ my task කියලා. මේක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ඔයාට ඇවිල්ලා තියෙන මේ task ටික. ඔයා මෙන්න මේ විදිහට යාළුවනේ මේ task ටික ඔයා complete කරගන්න ඕන. USDT දෙකේ task එක ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා. මේ task එකකින් කරන්නේ යාළුවනේ මෙයාලගේ Telegram group එකට ගෙනියනවා.
අපි ඒකට ජොයින් වුණාට පස්සේ අපිට මේ USDT දෙක ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ පළවෙනියටම කරන්න ඕනේ ඔයා මේ ටාස්ක් ටික ඇක්සෙප්ට් කරගන්න ඕනේ මෙන්න මේ on mission කියන තැනට. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් accept කියලා තියෙනවා. මේ විදිහට ක්ලික් කරගෙන යන්න. දැන් ඔයාලට යාළුවනේ බලා ගන්නවා මෙතන on mission කියන තැනට ගියාට පස්සේ ඔයාගේ ටාස්ක් ටික මෙන්න මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයා මෙන්න පල්ලෙහාට ගිහලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන බෝනස් කියලා මේ USDT දෙකක ප්‍රමාණය. ඔයා යාළුවනේ මෙන්න මෙතන තියෙනවා jump task කියලා. මේක උඩ ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයා මෙන්න මේ විදිහට Telegram උඩ ක්ලික් කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාලට open වෙයි. ඉතින් මම මෙතෙක් මේකට open ලා තියෙන නිසා පෙන්වන්නේ නැහැ. මේ විදිහට open ලා මේ group එකට join වෙන්න. ඊට පස්සේ යාළුවනේ නැවතත් ඔයා මේ විදිහට back වුණාට පස්සේ ඔයා මේ task ටිකක් ඒ විදිහට කරගන්න. ඉතින් අර විදිහටම තමයි ඔයාලට පුළුවන් මෙන්න මෙතන jump task කියන තැන ක්ලික් කරාට පස්සේ ඔයාලට Facebook එකකින් open වෙනවා. open වෙලා නැවතත් ඔයා back වෙන්න. ඉතින් එතන වෙන්න අවශ්‍ය නැහැ. back වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන submit button එක ක්ලික් කරලා මේක මේ විදිහට submit කරාට පස්සේ මේ task එක මෙතනින් නැති වෙනවා. ඉතින් යාළුවනේ මම මේ task ටිකත් මේ විදිහටම කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ටාස්ක් ටික no data කියලා වැටෙනවා. ඉතින් මම complete කරගත්තා. ඔයාලට complete වුණාට පස්සේ මෙතන complete කියන දණ්ඩි ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට completed කියලා වැටලා තියෙනවා. ඉතින් යාළුවනේ දැන් මේ ඔයාලට මේ කරපු ටාස්ක් ටිකේ මුදල් ප්‍රමාණය මෙන්න මේ my කියන තැනට ගියට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන USDT 2.32ක් වුණා. ඔයාලට මේ විදිහට balance එක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු කොහොමද ඔයා මේකේ withdraw එක ගන්නෙ කියලා. ඉතින් යාළුවනේ ඔයාලට මතක ඇති ඔයා personal information දුන්නා. ඔයා ඒ address එකට තමයි ඔයා මේ withdraw එක ලබා ගන්න Binance එකේ. ඔයාලට බලා ගන්නවා මෙන්න මෙතන තියෙනවා my wallet කියලා මේක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලා බලා ගන්නවා මෙතන withdraw කියලා තියෙනවා. මේක උඩ ක්ලික් කරාට පස්සේ යාළුවනේ ඔයාට ඒවි ඔයාගේ address එක confirm කරන්න. ඊට පස්සේ ඔයා දෙන්න ඔයාගේ USDT දෙකක ප්‍රමාණය. ඊට පස්සේ ඔයාගේ password එක දීලා submit කරාට පස්සේ ඔයා යාළුවනේ කරන්න දෙයක් තියෙනවා. ඔයා මේකේ screenshot ටිකක් දෙන්න ඕන. ඔයා මෙන්න මේ විදිහට මුලින් මෙන්න ඔයාගේ profile එකට මේ විදිහට ඔයා මේකේ screenshot එකක් ගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා යන්න ඕනේ ඔයාගේ Binance එකට. මේ විදිහට ඔයා Binance එකට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මෙතන තියෙන ඔයාගේ profile icon එක. මේක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන ඔයා තව screenshot එකක් ගන්න. ඊට පස්සේ ඔයා නැවතත් මේකෙන් back වෙන්න. back වෙලා ඔයා යන්න මෙන්න මෙතන wallet කියන තැනට. wallet කියන තැනට ගියට පස්සේ ඔයාට බලා ගන්න මෙතන deposit කියන නැවතත් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයා මෙතන USDT select කරලා මෙතන යාළුවනේ ඔයාට ERC20 කියන මෙතන ක්ලික් කරාට පස්සේ මෙතනත් ඔයා ගන්න ස්ක්‍රීන්ෂොට් එකක්. ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන ඔයා යන්න නැවතත් ඔයාගේ සයිට් එකට. මේ විදිහට ඔයා සයිට් එකට ආවට පස්සේ ඔයාලා බලා ගන්නවා මෙන්න මෙතන මෙයාගේ කස්ටමර් කෙයාර එක. ඔයා මේක උඩ ක්ලික් කරාට පස්සේ යාළුවනේ ඔයා යන්න ඕනේ මෙන්න මෙතන Telegram කියන තැනට. මේ Telegram එකට ගිහලා යාළුවනේ මෙයාලට මැසේජ් එකක් දාන්න ඔයා අර ගත්තු ස්ක්‍රීන්ෂොට් තුන ඔයා මෙයාලට යවන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා ස්ක්‍රීන්ෂොට් තුන යවුවට පස්සේ ඔයා මැසේජ් එකක් දාන්න මට මේකේ withdraw එක ලබා දෙන්න කියලා. ඊට පස්සේ යාළුවා එවෙලෙම එයාලා අනිවාර්යෙන්ම ඔයාට මේ withdraw එක ලබා දෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ ඔයාලා මේ USDT දෙක withdraw කරගන්න තියෙන්නේ. ඒ වගේම තමයි යාළුවනේ ඉතින් මේක අලුත්ම සයිට් එකක්. ඉතින් ඔයාට හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් මේ සයිට් එකේ. ඔයාට මේකේ ඉන්වෙස්ට්මන්ට් කරලා වුණත්. ඉතින් යාළුවනේ ඔයාට මම පෙන්නන්නම් මේකේ ඉන්කම් එක කොහොමද කියලා. ඉතින් මේකේ ඉන්කම් රේට් එකක් තියෙනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට හෝම් එකට ආවට පස්සේ මෙතන තියෙනවා ඉන්කම් කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන ඉන්කම් කියලා මේක උඩ ක්ලික් කරන්න. දැන් ඔයා මේ විදිහට මේක ආවට පස්සේ යාළුවනේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට chart එක. ඉතින් යාළුවනේ ඔයා මුලින්ම VIP 1, VIP 2, VIP 3 කියලා තමයි මේකේ තියෙන්නේ. ඉතින් VIP 1 එක ඔයා 1 එක buy කරනවා නම් ඔයා USDT 23ක් මේකට දෙන්න ඕන. ඉතින් ටාස් 10ක් හම්බ වෙනවා 0.1 ගානේ ඩොලර් එකක්. VIP 2 එක ඩොලර් 100 USDT 123යි. ඉතින් යාළුවනේ ටාක්ස් 20ක් හම්බ වෙනවා 0.3 ගානේ. ඉතින් ඔයාට දවසකට USDT 6ක් earn කරගන්න පුළුවන්. ඉතින් VIP 3 එක ඔයාට 310ක් මේකට USDT ඉන්වෙස්ට් කරන්න වෙනවා. ඊට පස්සේ යාළුවනේ මේක ටාස් 30ක් හම්බ වෙනවා 0.5 ගානේ. දවසකට USDT 15ක් ඔයාට හොයා ගන්න පුළුවන්. ඉතින් මාසික ඉන්කම් එක ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ රෙෆරල් සිස්ටම් එකකුත් තියෙනවා. ඉතින් රෙෆරල් සිස්ටම් එකත් මේ වගේ ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් VIP 1 එකේ ඉතින් ඩොලර් 23ක් දීලා කවුරුයි buy කරොත් එimhe ඉතින් ඔයාට හම්බ වෙනවා පළවෙනි රෙෆර්ගෙන් 2.76ක්. ඒ රෙෆර් තව කෙනෙක් කරොත් ඒ වගේම 1.15ක් ඔයාට හම්බ වෙනවා. ඒ රෙෆර් තව කෙනෙක් රෙෆර් කරොත් 0.46ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් VIP 1 2 3 මේ වගේ buy කරොත් ඔයාට එන්න එයාලගෙන් ඉන්කම් එක වැඩියෙන් ලබා ගන්න පුළුවන්.
ඉතින් යාළුවනේ දැන් අපි බලමු කොහොමද ඔයාලා මේ plan එකක් buy කරන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ විදිහට මෙතන තියෙනවා mic කියලා තැනක්. නැවතත් ඔයා එතනට එන්න. ඔයා මේ විදිහට යාළුවනේ මෙතනට ආවට පස්සේ ඔයාගේ profile එක තමයි මෙතන තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මෙතන තියෙනවා wallet කියලා. මේක උඩ නැවතත් ඔයා click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් recharge කියලා දෙනවා. මේකට ඔයා click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට wallet address එකක් දෙනවා මෙයාලා generate කරලා. ඔයාලට ඉතින් මේක copy කරගන්න. copy කරගෙන Binance එකට ගිහිල්ලා ඔයා මේකට එවන්න ඕනේ. පළවෙනි plan එක නම් buy කරන්න. ඉතින් USDT ප්‍රමාණය ඔයාලා එතනින් දීලා මේකට යාළුවනේ ඔයාලා send කරන්න ඕනේ USDT. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඔයාලා මේ USDT ප්‍රමාණය send කරන්න කියලා. ඊට පස්සේ යාළුවාට බලා ගන්න පුළුවන් ඔයා ඒක send කරලා ඇවිල්ලා ඔයා මෙතන දෙන්න ඕනේ USDT ප්‍රමාණය. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යාළුවනේ last TX ID එක. ඔයාගේ එතන තියෙන්නේ අකුරු හතරක්. ඒ අකුරු හතර මෙතන දීලා submit button එක click කරන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද ඔයා මේකේ recharge කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ ඔයා යන්න ඔයාගේ Binance account එකට. මේ විදිහට ඔයා Binance එකට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන wallet කියලා මේක උඩ click කරාට පස්සේ ඔයා යන්න නැවතත් මෙතන withdraw කියන තැනට. මෙතන උඩ click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් USDT කියන තැන ඔයා click කරන්න. click කරාට පස්සේ යාළුවනේ ඔයා අරන් ආපු wallet address එක මෙන්න මෙතනින් paste කරගන්න. මේ විදිහට paste කරගත්ත පස්සේ මෙන්න මෙතනින් ඔයාගේ network එක තෝරන්න. network එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ TRC20 කියන එක තමයි ඔයා දෙන්න ඕනේ. මේ විදිහට මේක confirm කරගන්න දීලා ඊට පස්සේ ඔයාගේ amount එක මෙතනට දෙන්න. ඉතින් යාළුවනේ ඔයා දෙන්නේ USDT 23ක් නම් ඉතින් ඔයා පළවෙනි plan එක නම් buy කරන්න ඕන 23ක් දෙන්න ඕන. ඉතින් ඔයා 23ක් නෙවෙයි ඔයා දෙන්න ඕනේ 24ක් කියලා. මොකද මෙයාලා USDT එක ප්‍රමාණයක් මෙයාලා කපා ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන withdraw කියන තැන click කරාට පස්සේ ඔයාට ඔයාගේ යාළුවනේ නැවතත් ඔයාගේ Binance එකෙන් අර ඔයා log වෙනකොට වගේ දීපු කෝඩ් ඉල්ලාවේ ඒ කෝඩ් එක දුන්නට පස්සේ ඔයාගේ withdraw එක successful වෙනවා. withdraw එක successful වුණාට පස්සේ ඔයා ගන්න තියෙනවා යාළුවනේ අර මම ඔයාලට කිව්වා TX ID එක. ඉතින් ඔයාගේ withdraw එක successful වුණා මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් details. ඉතින් ඔයාලට බලා ගන්නවා මෙන්න මෙතන තියෙනවා TX ID එක මේ තියෙන්නේ. මෙන්න මෙතන last digit 4. ඉතින් අංක 4ක් කියවි නැත්නම් English word 4ක් කියවි. මෙන්න මේ 4 ඔයා මතක තියාගන්න නැත්නම් ඔයා copy කරගන්න. copy කරගෙන ඔයා යන්න නැවතත් site එකට. මේ site එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට යාළුවනේ නැවතත් අර ඉස්සෙල්ලා ඔයාලා හිටපු තැන තමයි. ඉතින් මෙන්න මෙතන USDT කියන තැන ඔයාගේ අරන් ඔයා දීපු amount එක USDT 23ක් නේ. මෙන්න මෙතන ඔයා 23ක් කියලා දීලා ඔයා අර last digit ඒ කියන්නේ last TX ID එකේ digit 4 මෙන්න මෙතනට දීලා submit button එක click කරන්න. submit button එක click කරාට පස්සේ යාළුවනේ ඔයාට මෙන්න මෙතන balance එකෙන් බලා ගන්න පුළුවන් ඔයාගේ USDT ප්‍රමාණය. ඉතින් මේ විදිහට ඔයාට මෙතන USDT add වුණාට පස්සේ ඔයා යන්න ඕනේ මෙන්න මෙතන යාළුවනේ VIP කියන තැනට. මෙතන VIP කියන තැන ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයා level 1 එකනේ buy කරේ. ඔයා මෙන්න මේ විදිහට මේකට touch එකක් දීලා මෙතන confirm කරගන්න. ඉතින් confirm වුණාට පස්සේ යාළුවනේ ඔයාගේ මේ විදිහට VIP 1 එක active වෙනවා. ඉතින් active වෙනකොට ඒ වෙලාවේ ඉතින් ඔයාට පුළුවන් ඒ වෙලාවෙම ඔයා customer service එකට ගිහලා යාළුවා පොඩි message එකක් දාන්න. ඊට පස්සේ ඔයාලා අනිවාර්යයෙන්ම යාළුවා ඔයාගේ මේක අප්ග්‍රේඩ් කරලා දෙනවා. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි මේකේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි මේ site එක වැඩ කරන්න තියෙන්නේ. ඉතින් අලුත්ම site එකක් ඔයාට පුළුවන් එකතු වෙන්න. එකතු වෙලා වැඩ කරන්න සම්පූර්ණයෙන්ම නොමිලේ USDT දෙකක් ඔයාට withdraw කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා risk එකක් අරගෙන වැඩ කරන්න පුළුවන් නම් ඔයාට පුළුවන් මේක deposit කරලා වැඩ කරන්න පුළුවන් ගොඩක්ම හොඳ site එකක්. ඉතින් යාළුවනේ අද site එක හොඳනම් අනිවාර්යයෙන්ම අද වීඩියෝ එක හොඳනම් අනිවාර්යයෙන්ම like කරන්න site එක හොඳනම් වැඩ කරන්න. ඒ වගේම තමයි යාළුවනේ අපේ තියෙනවා Telegram channel පල්ලෙහා description එකේ දාලා තියෙනවා. groups තියෙනවා. ඔයාට පුළුවන් ඒවට join වෙලා ඔයාගේ මේ වගේ links තියෙනවා නම් ඔයාට පුළුවන් ඒවල share කරලා ඔයාට referral earning එකක් ලබා ගන්න. ඉතින් යාළුවනේ අපි තවත් වීඩියෝ හමුවෙමු. සුබ දවසක් ඔයාලා හැමදෙනාටම good luck.